ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. මේ ඉතින් අඹ වාරිනේ ගස්වල කිරිලා යන අඹ බොහොම ටික කාලෙකින් ඉවර වෙනවා. හැබැයි ඉතින් මේ විදිහට අඹ සකස් කරගත්තොත් මාස 5ක් 6ක් යනකම් වුණත් අපිට අඹ පාවිච්චි කරන්න පුළුවන්. මේ අඹ චට්නි හොඳට පැහිච්ච අඹ ගෙඩි 3කුයි සීනි 250කුයි තමයි මේකට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. මුලින්ම මම සීනි ටික මේ විදිහේ මැටි භාජනයකට දාලා වතුර මිලිලීටර් 150ක් විතර එකතු කරලා මේක ලිපෙන් තියා ගන්නවා. සීනි ටික හොඳට දිය වෙනකන් තමයි මේ විදිහට ලිපේ තියාගෙන තියෙන්නේ. ඒ අතරේ මම මේකට තලාගත්ත ඉඟුරු සුදු ලූණු එනසාල් සහ කරාබුණු ටිකක් එකතු කරා. කුඳු පොට්ටකුත් උගලන්ට එකතු කරන්න පුළුවන් අවශ්‍ය නම්. ඊළඟට දැන් මෙතෙන්දී අපි සුදු ලූණු දැම්මා කියලා මේක නරක වෙන්නේ නැහැ. මොකද සුදු ලූණු ටික ඉඟුරු ටික හොඳට සීනිත් එක තැම්බෙන නිසා. දැන් මේක හොඳට උතුරනවා. මේ වෙලාවේ මම පොඩියට කපාගත්ත අඹ ග්‍රෑම් 500 එකතු කරනවා. කපාගත්තට පස්සේ මෙතන අඹ ග්‍රෑම් 500ක් තිබුණා. ඔයගලන්ට අවශ්‍ය නම් තව පුංචි ලුණක් මේ කෑලි කපා ගන්න පුළුවන්. ඊළඟට මේක හොඳට මේ විදිහට කලවම් කරලා මම මෙතනදී විනාගිරි මේසෙනි දෙකක් එකතු කරනවා. විනාගිරි නොදම්ම කියලා ගැටලුවක් නැහැ. දැන් මේක මේ විදිහට පියනකින් බහලා ගින්දර ටිකක් අඩුවෙන් තියාගෙන විනාඩි 10ක් විතර අඹ ටික තඹ ගන්නවා. දැන් සෑහෙන දුරට අඹ ටික තැඹිලා තියෙන්නේ. මම දැන් ලිඩ් එක අයින් කරනවා. මෙතෙන්දි මම මිරිස් මේස හැන්දක් ලුණු සහ ගම්මිරිස් රස අණු එකතු කරගන්නවා. ගම්මිරිස් ටිකත් මේ විතර එකතු කරගෙන හොඳට මිශ්‍ර කරනවා. මේක මම ආපහු ලිඩ් එකකින් වහන්නේ නැහැ. මේ විදිහට ඇරලා තියාගෙන තමයි ඉතුරු ටික මේ විදිහට මම හදාගන්නේ. දැන් මේක අපි ටිකක් උකු වෙනකන් ලිප උඩ තියා ගන්න ඕනේ ගින්දර අඩුවෙන්. ඔයගලන්ට පේනවා දැන් මේක සෑහෙන දුරට උකු වෙලා තියෙන්නේ. මේ වෙලාවේ දැන් මේ ටිකත් හොඳට තැම්බිලා ඔයගලන්ට ඕන නම් මේක හැන්දෙන් පොඩි කරන්න පුළුවන් මේ කෑල්ල ටික තවත්. ඊළඟට මේක දැන් ලිප ඕෆ් කරලා ටිකක් නිවෙන්න අරිනවා මම. ඊළඟට ජීවාණුහරණය කරගත්ත බෝතලයකට තමයි මම මේ විදිහට අඹ චට්නි එක අහුරගන්නේ. බෝතලයක් ජීවාණුහරණය කරන විදිය මගේ ලුණු දෙහි වීඩියෝ එකේ ඔයගලන්ට මම දීලා තියෙනවා. ලින්ක් එක පහලින් දාන්න. ඉතින් මේ විදිහට හදාගත්ත මේ අඹ චට්නි එක අපිට මාස 5ක් 6ක් වුණත් තියාගන්න පුළුවන්. ඇත්තටම කල් යනකොට තමයි මේක රස වෙන්නේ තව තවත්. ඉතින් කෑම ජාති අර පරිස්සමින් පාවිච්චි කරන්න ඕනේ මේ කාලේ. අඹ චට්නි ටිකක් තියලා හදාගත්තොත් අපිට ගෙදර පාවිච්චි කරන්න පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා share කරලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා.